हाय बोंडा हाय बोंडा की बात अगर मनवाद बोंडे पा हाय बोंडा को मद आयु बो वांटा नंगी अंटे पा बो मारु इंदम पोट्टा कड़ू लाती है ने कोरोना आय बो वांटा की वो तेम हो ओमिक्रॉन है देन्ना तुलवा ఇంకా ఆయుబో వంట కి అండి పా ఆయుబో వంట కి అండి ఆయుబో వంట కి అండి అనేది హరియో ఆయుబోవన్ హెమోటమ శుభమ శుభ రాత్రి ప్రార్థన కరల అన్న అదత్ పటంగన్న ఐలైన్ ఇన్ కాలేజ్ కి అపే ఆదరణీయ 18 ప్లస్ 18 ప్లస్ కని అపే ఆదరణీయ దరువంగే పంతియ ඉතින් කොහමද සැප සනීප සැපෙන් සුවෙන් වාසය කරමි සර්ද හොඳයි එහෙනම් ඉතින් අපි අදත් විශේෂ දවසක් අද විශේෂ දවසක් ඊයේ සර්ගේ උපන්දිනේ ඊයේ සර්ගේ උපන්දිනේ ඔව් අප්පා හරි කරදරේ කට්ටියකින් ඊයේ කවුන් හදලා කේක් හදලා කිරිබත් හදලා ලුණු මිරිස් හදලා අයියෝ මට තියෙච්ච කරදරයක් කි. හරිද? ඉතින් ඉතින් ඊයේ හරියට මේ happy birthday for the late සුභවන්දනයක් සර්. Thank you thank you thank you. මේ පින්වන්ත මිනිස්සුන්ගේ උපන්දිනය දෙන්නත් ඉතින් පින්වන්ත දවස් වලට නෙවෙයි. ඊයේ ඉතින් හැමෝටම මේ පින්වන්ත දිනයක්නේ. මොකද්ද ඊයේ දිනේ? පොය දවසනේ. ඉතින් බලන්ටකෝ පොයේ දවසට උපන්දිනේ වැතිච්ච හැටි කාටවත් එන්ට කියන්ටත් බෑ සින්දුවක් අහන්ටත් බෑ පාටි දාන්නටත් බෑ නේද කිව්වේ නෑනේ අපි තරයි කෝ කේක් දෙනවා කේක් අනිවාර්යෙන් කේක් දෙන්න ලක්ලාස්තුලා ඉන්න මම අනිවාර්යෙන් මෙහෙම ඔයාට කේක් පවනවා කන්න ලෑස්තිලා ඉන්න හරිද කෝ කේක් කාලා ගේන්න මට මේ ළමයිට කේක් ඉල්ලනවා තියනවා නේද කේක් ඔව් තාපොඩෙන් හම්බ වෙයි මං අනිවාර්යෙන් කේක් එවනවා. රයිට්. thank you හැමෝටම සුබ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරාට. තව ටිකකින් කේක් කම්බේ. කෝ තෑගි අපට කේක් මොනවද වනි? කෝ පටියකුත් ඕනි. හැබැයි හොඳයි. හරි. ආ පාටියක් නෙමෙයි පාටියකුත් ඕනි. පටියකුත් ඕනි. හරි. මම දෙනවා පටියක්. අද දෙනවා. ගිය සතියේ මම ෂෝට් ෆිල්ම් එකක් පෙන්වුවා නේද ඔයාලට? නැද්ද? ෂෝට් ෆිල්ම් එකක් පෙන්වුවේ නැද්ද? No, නෑ පෙන්වන්න අර ත්‍රිමාණ ෆිල්ම් එක පෙන්වුවේ නැද්ද ඔයගලන්ට නෑ ඒකනේ හරි පෙන්වුවේ නැත්තම් කවන්නයි ඉතින් මම පෙන්වන්නේ අද ලස්සන ෆිල්ම් එකක් තියෙනවා දෙකක් තියෙනවා මම කැමති එකක් පෙන්වන්නම් දෙකම පෙන්වන්න නෑ ෂෝට් ෆිල්ම් එකක් ඒ නිසා අද දවසේ ඔන්න එකක් ෂෝට් ෆිල්ම් එකක් බලන්න පුළුවන් ඒක ඉතින් කොයි වෙලාවෙ ඔබට බලන්න පුළුවන් වෙයිද කියන එක මා සතු තීරණයක්. ඉතින් මේ අතර වාරයේ පාඩම අතර වාරයේ ලස්සන ෂෝට් ෆිල්ම් එකක් සජීවී ත්‍රිමාණ කරන අපූර්ව ෂෝට් ෆිල්ම් එකක් ඔයාලට අද බලන්න පුළුවන්. උපන්දිනයේ කේක් කාලා මොලේ අනිත් පැත්ත හැරලාද කොයිද කියලා අහන්නේ. මොලේ අනිත් පැත්ත හැරලා නෙමෙයි පා යන්න පටියකුත් ඕනි කියන එක පා යන්නේ ඇලපිල්ලනේ. හරිද ගණේෂ තමයි මට එහෙම මැසේජ් එකක් දාන්නේ මොලේ අනිත් පැත හැරලාද කියලා ගණේෂ මට එව්වේ පටියක් ඕතෝනි කියලා ඒකේ පායන්න තිබ්බේ නෑ ගණේෂ ඒකයි මම කිව්වේ නමුත් මං ඉන්ඩිකේට් එක කරගත්තා ඉන්ඩිකේට් කරගත්තා මේ ගණේෂ කියන්නේ පාටියක් ඕනි කියලා හරි ගණේෂ දෙනවා පාටියක් අනිවාර්යෙන්ම මේ දවස්වල වාම් පාටිත් හරි ගණම් ගණේෂ දන්නවනේ වාම් පාටි කියන්නේ මොනවද කියලා මේ එතනින්දර වාම් පාටිත් නැති වෙන සයිස් එකක් තියෙන්නේ. කමක් නැහැ. ගණේෂගේ එක මම ලස්සනට කියව ගත්තේ උනාට. හරි එහෙනම් අපේ යන් නේද පාඩම පැත්තේ. අද ලස්සන සින්දුවකුත් තියෙනවා. පාඩමට අදාළ ලස්සන සින්දුවකුත් තියෙනවා මේකේ ලයිරිස්. මේ සෝරි ලයිරිස් නේ ලිරිස් කියන්නේ. මේ එකේ වචනත්තේ තේරුමත් එක්ක මම කියන්නේ නැහැ. නමුත් ලස්සන සින්දුවක් තියෙනවා. අහලම පාඩමට යනවද? පාඩමට ගිහින් සින්දුවට යනවද? යනවද? එනවද? ගිහින් එනවද? ඇවිල්ලා යනවද? යනවද ගිහින් එනවද ඇවිල්ලා යනවද ගිහින් එනවද ඇවිල්ලා යනවද ඇවිල්ලා යනවද පාඩමට ගිහින් යන හරි පාඩමට ගිහිල්ලා ඊට පස්සේ අපි යනවා මොකේද
පාන් වාටි කියලා කියන්නේ වම් පාටි වලට වම් පාටි කියන්නේ පාන් වාටි වලට ඔන්න තේරිච්ච නැති කෙනෙක් ඉන්නවනම් හිතා ගන්න පාන් වාටි කියන්නේ වම් පාටි වලට වම් පතුල් කියන්නේ සෙරප්පු වලට වම් කියන්නේ වම් දමනවා කියන්නේ වැව උතුර වෙනවට අ තව මොනවද වම් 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 හරි මම එනවා ෂෙයා කරන්නම් ඩොකියුමන්ට් එක අපි පාඩමට ගිහින් ඊට පස්සේ මු මොකේටද සින්දුවට 8888888888888888 okay හරි ඔන්න මම මෙහෙ ඉඳලා පිඹිනවා හරි මේක කවුද ලස්සනටම උරුවම් බාන්න පුළුවන් අය උරුවම් බාන්න කාටද ලස්සනටම පුළුවන් උරුවම් බාන්න කෙනෙක් ඉන්නවනේ හෑන්ඩ් මාක් එකක් දාන්න බලන්න ලස්සනටම උරුවම් බාන්න පුළුවන් කෙනෙක් ඉන්නවනේ හෑන්ඩ් මාක් එකක් දාන්න කො බලන්න ආ මේ අපි දීලා බලමු ආ කවුද මිහිදිනි මයික් එක ඔන් කරලා බලන්න මිහිදිනි ලස්සන උරුවමක් කාලා යන අම්මෝ ඒක නිකන් නාගිනිය වගේ නයි පිමිනා වගේ ෂූ ෂූස් කියලා හරි උරුවම් බාන්න හරි කො බලන්න ඔපි ලස්සනට ගහන්න ඕනේ හරි අර මෙහෙම ඇඟිලි දෙක තියලා කියලා පිමින්න පුළුවන් කට්ටිය ඉන්නවද නැද්ද කවුරුත් නැද්ද එහෙම විසිලක් ගහන්න මේව කියලා ගහන කවුරුත් ඉන්නවද කාටවත් බැයිද අයියෝ මෙහෙම ඇඟිලි දෙක තියලා දිව නැමුවා කියලා ගහන්න ඕනේ ආයෙක් කෙනෙක් ඉන්නවා පුළුවන් කෙනෙක් ඉන්නා නම් මෙහෙනම් එක්කෙනෙක් ඉන්නවා ගහන්න පුළුවන් කෙනෙක් බලමු එයාට පුළුවන් වේද කියලා මේ වෙලාවේ කවුරුත් නැහැ නේ හරි එහෙනම් අපි තව එක්කෙනෙකුට උරුවම් බාමක් ගන්න ලස්සන එකක් ලස්සනට කරන්න පුළුවන් සින්දුවක් උරුවම් බාමින් කියන්න පුළුවන් කාට හරි හරි ඔය එක එක සතු විදිහට තමයි මම කරේ නෑ නේද එක සතෙක්වත් හරි එක සතෙක්වත් තවන්නේ නෑනේ හරි පස්සේ කරලා ඉන්න බෑ සතු කරන විදිය එතන හාමි මතකයි නේද අපි කතා කළා ඒ වගේම පිටපත් ලිවීමක් ලිව්වේ නෑ නේද අපි ලිව්වද ජනකතාව හා ජනකවිය සෝරි මම මේ පසුගිය සතියේ පොඩ්ඩක් මතක් කරගෙන යන් ජනකතාව හා ජනකවිය යනු ලියා තැබීමකින් තොරව පරම්පරාවෙන් පරම්පරාවට ගෙන යෑමෙන් ජනයා අතර ප්‍රචලිත වූ සාහිත්‍ය නිර්මාණයක් කියලා අපි කතා කරා මතකයි නේද ඔව් මතකයි ඔව් සර් මතකයි සමහර අයට මතක නැහැ ඔව් දැන් මතක් වුණා සර් දැන් මතක් වුණත් කමක් නැහැ මිනිසාගේ දුක වේදනාව සතුට විනෝදය හා බැඳුණු ජන සාහිත්‍ය අදවන විට ඒවා බිහු සමාජය හා සම්බන්ධයක් නැති නූතන රසිකයන්ගේ රස වින්දනයට බඳුන් වේ කියලා අපි කතා කරා හරි ජනකොට්ටාසයක් සතු ඥාන සම්භාරය පරපුරකින් පරපුරට පාවා දීමේ මාධ්‍යයක් වන ජන සාහිත්‍ය සංස්කෘතියේ කැඩපතක්සේ සැලකෙන බැවින් ඒවා බිහි වූ සමාජයේ ජන දිවි පෙවෙත
හැදෑරීමටද වැදගත් වෙයි. පුරාණෝක්ති, මිත්‍යා කතා, උපමා කතා, වීර කාව්‍ය ආදී වශයෙන් ජන සාහිත්‍ය විවිධ ප්‍රභේද වේ කියලා අපි කතා කරා. ඔය පරණ ටිකම මතක් කරගෙන යන්න. ජන කතාවක ප්‍රධාන අරමුණ කිසියම් ආත්මෝපදේශයක් හෝ උපහරණයක් ගෙන හැරපෑමයි. මිනිස් මහිමය තන්වැසිනුවන හා විචක්ෂණභාවය ප්‍රකට කිරීම ජනකතා කරුවාගේ පරමාර්ථයයි. මිනිසා හා සමාජයේ තේරුම් ගැනීමට මේ සාහිත්‍යාංග බෙහෙවින් ප්‍රයෝජනවත් වේ. ජනකතාව රස ඉස්මතු වන්නේ ඒ අන්තර්ගත රස සරල හා රසවත් යෙදුම් නිසාය. හරි. ගණේෂ් අලුතෙන් ෆෝන් එකක් කරන්නේ. ජනකතාවකට සවන් දී රස විඳීමට හා සාම්ප්‍රදායික යෙදුම් පිළිබඳ අවබෝධයක් ලැබීමට මේ පාඩම ඔබට උපකාරී වනු ඇත. මොනවටද? ජනකතාවකට සවන් දී රස විඳීමට හා සාම්ප්‍රදායික යෙදුම් පිළිබඳ අවබෝධයක් ලැබීමට මේ පාඩම ඔබට උපකාරී වනු ඇත. හරි, ඇත. මේ යන ජනකතාව විශ්‍රාමක විදුහල්පතිරේක ඕ සිරිපාදි ගියාද කියලා අහනවා. තාම ගියේ නෑ. හිටානිද අපි යනවා සිරිපාද. සිරිපාද හිමේ දෙයියන්ගේ රටේ මේ විසිල්ලක් ගන්න පුළුවන් කෙනෙක් ඉන්න අපි ආට දීලා පාඩම් පටන් ගන්න. එතන හාමිට පොඩි විසිල්ලක් ගන්න ඕනේ හරිද? එතන හාමිට ගන්න බෑනේ පොඩි විසිල්ලක. දිව නැමුවා කියලා ගහන්න ඕනේ. මට බෑ ඒ වැඩේ. නමුත් ඉස්සර පුළුවන්. නලාවකින් ගහුවද මන්ද? පොඩි මැජික් එකක් කරා වගේ. හරි, සින්දුවකුත් ගහන්න පුළුවන්. හරි, එහෙම ගහන්න. හරි, ඔය හැම එකක්ම හැමගෙම මානව හැකියා. ඔය හැම එකකටම අගය කිරීමක් තියෙනවා නේ. ඔබට මතකයිද සිරස සුපර් ස්ටාර් ආපු අපේ ડોක්ටර් අයියා කවුද? එයාගේ නම ඇවිල්ලා ප්‍රදීප් රංගන. මේ ප්‍රදීප් රංගන මේ ලස්සනට ඕක වාදනයේ ওই විදියට විසල් කරලා තමන්ගේ ජයග්‍රහණේ තහවුරු කරගත්ත හැටි මතකයිද? හැම හැකියාවක් ගුටික් කාලා තියෙනවා සමාහෙට ඈත යන අයට දිවනමල කියලා ගහලා ගුටික් කාලා තියෙනවා. නමුත් ඒක හැකියාවක්. හරි, ඉතින් හැකියා කියන දේ කොයි අතේ තිබුණත් ඒවා අපි අගය කරන්න ඕනේ. ඒ නිසා හැමෝම පුරුදු වෙන්න විසිල් ගහන්න. ඔකට කියන්නේ උරුවම් බානවා කියලා. උරුවම් බාන්න කියලා ගුටි කන්න එපා. හැම වෙලාවෙම මෙනවා මෙතන උරුවම් බාන්න කියලා. මට පුළුවන් කියලා කීප දෙන්නේ දාලා තියෙනවා. අපි අවස්ථාව දෙන්නම් බාන්න. මේවත් අපි ළමයි අතරම ඉගෙන ගන්න ඕනේ. තව ගොඩක් දේවල් දිනවා. සමහර ඒවා තියෙනවා ටිකක් මේවෙන් කියලා දෙන්න බැරි ඒවා. මේක කරන්නත් හොඳයි. සමහර දේවල් සමහර ඒවා වරදවා කියන්නේ අනතුරු කරගන්නවා. නැත්තම් අපි ඉස්සර මේ හැපි ආට් එකම අනිත් පැත්ත ගහනවා. මම ඒක කියලා දෙන්නේ නැහැ ඕගොල්ලන්ට. ඕනම් කරලා පෙන්නන්න ටග් ගාලා ඒවා ඉගෙන ගත්තා. සමහර අය අනතුරු කර ගන්නවා. හරිද? අපි පොඩි කාලේ කරන වැඩ. ඉතින් දැන් ඕවා කරන්න යන්න එපා. හරි, අද අපි කතා කරන්නේ YouTube නේ. DP වික්‍රමසිංහ මහතාගේ මගදිකට ජනකතා කියන කෘතියෙන් උපුටාගත්ත කතාවක්. මගදිකට ජනකතා කියන පොතෙන් උපුටාගත්ත කතාවක්. අපි ඔතෙන්ට එනකන් තමයි මට පුළුවන් කියලා තියෙනවා. කවුද හෑන්ඩ් මාක් එකක් දාන්න කැමරා ඔන් කරගෙන මම එතකොට එයාට අවස්ථාව දෙනවා. රයිට්. මේ ඉන්නේ මගදිකට ජනකතා කියන පොත එයා අරගෙන. මයික් එක ඔන් කරන්න කවුද? හරි, ඔය ඉන්නේ. මිහිදිනි. ඔය තියෙන පොත. හරි, මගදිගට ජනකතා. මම මේක ෂෙයා කරන අන්තිම අවස්ථාව පොත පෙන්නන්න. ඕකේ තියෙන කතාවල නම් ටිකත් මාතෘකා ටික කියන්න. මම ඔයාව අන්තිමට මේක ඉවර වෙන කලින් ඔයාව සම්බන්ධ කරගන්නවා මිහිදිනි. ඈ, හරි. ඕකේ, හරි. රයිට්. අපි බලමු මොකක්ද එහෙනම් කතාව කියලා. අද ටිකක් ලස්සනට අපි වැඩේ කරමු. මට උදව් කරන්න ඕනේ කට්ටිය ලස්සනට වැඩේ කරන්න.
मगे अक् गाव मग दिखट जा खता चू तीर दिख तीर अरे कौदी अनुषि अनुषि गावत्न किला वेरी गुड अन्म पोत्पत केवन परंपरा कदा मम पोता दमे नैने ग्रूप सर पोरंदुना पोता दान किला दमे नैने दमे नैने मेसेज मटपुलवाशिक दिन उन्नवादिया කිරිහොදී හරි පොල් හරි එක තමයි බත් කන්න වෙන්නේ කට ගාය මේ කට පුරන ඔය කම්මුල් ගාය කට ගාය වගේ ලෙඩවල තිබුණා දැන් නම් කම්මුල් ගායට මේ දෙයක් තියෙනවා ඉස්සර කම්මුල් ගාය හැමම अरे इसर कम्मुल गाय है दुन हम अली हक का गाना मुना हक का द गान अली हक का गान अली हक का दान नहीं थे अली हक हाक का गिन हल्ला एक गाले गाला एक में ही गाना कम्मुल गाय है दुन हम जब कहें तो सर अली हक का क्या गान यह सर क्या है अली हक का गान है एटे एटे हक के में मैं हक के हाकु एटे हकु एटे गले गाल एक गाना खम्मूल सर मामा चेवदे केवान के ना मामा देना के पड़ा के हक पन तीन एक्कीन की गल वांगा मेरी चक्कीन की हक तमें गेन इतना अल मेरला तीन तंग हक गेन खम्मूल का इतना सनी पैन ओ पारंपरिक अद्दुड़ प्रत्यक्ष बेहेत अली हक खम्मून दम तक रिपून खम्मूल गाय गले गाल गागंडाली हक वयागे हके हरी इटम हरी अद्दुटी प्रत्यक्ष दिव्य औषधि हरी इ जरावगे जरावणि जरावगेन समहार लेडवल्ट गोलिबिलिस्म बणो गोलिबिलिस्म मेमेक लगाहें गत्त गल बणो बीला नेंद हरी शो ममनम बीला दीन गोलिबिलिस्म शरीर एडिता गुणवत केला कियन बीला बलन्न गहे इन गोलिबिलेक मेम गत्त अर पिटिपास पेत्तें गल बीवा කොනං පුරාණ වෙදපොත්වල තියෙනවා ඒ හරීම මේ මොනවාද ශරීරයට හොඳයි කියලා. ඊයා කියන්නේ බා. හරිද? සර් බීලා තියෙනවා. ඔව් සර් බීලා තියෙනවා. සර් බීලා තියෙනවා. හරි. එතකොට මේ කටගාය කියන එක හැදුනම තොල් පැලිල මෙහෙම මිරිස් කියන જાතියක් කටේ යන බෑ තියුගා. කල දඟලන්න ගන්න. මේ. යාලා ආවේශ වෙනවා කට දැවිල්ල හැදෙනවා. හරිද? ඔව් මේක කණ්ඩ බෑ කටගාය හැදුනම. इतकड़ी खंडवे किरी निकम बात हेम तम सा कटगाय हेदन खंडवे कुबा कटगाय हदल दीन कटी कटगाय कटगाय अम्मो मुखाकारी हरी विशेष ज्ञान तमें वैडीपुर वचन ज्ञान एक दाक्ष हकी अम्मे कटबी गुणवत्ता हेटा पुट कटबी खटका ඉතින් ඉඳ මොකද කොලේ කිරි හොද්දා කදලා බත් උයලා තියලා නාන්න ඕනි කියලා වත්ත පහලින් ඉඳට ගියා යන අතරමගදී උන්ද දැක්කා හේනේ ඉඳලා දෙවට දිගේ gedere එන එයාගේ මිනිස්සයා ඩිංගිරාල් හස්බන් තමයි ඩිංගි ඩිංගි හස්බන් ඩිංගි හස්බන් ඩිංගි හස්බන්ට තමයි මේ කටගාය හැදිලා තියෙන්නේ එතකොට මේ ඩිංගි හස්බන්ට
මේ වයිෆ් එහෙම නැත්නම් මේ ගම හාමිනේ කටගායට හොඳ පොද්දක් එහෙම හදලා බතක් එහෙම වේලා කාලෙකින් නාගත්තේ නැති නිසා ගියා දෙවට දිගේ කොහෙටද නාණ්ඩ හරිද නාගෙන එන්න ගියා මෙයා වුණද මෙයා වුණද බත් වේලා ඇති බෙදාගෙන කාපල්ලා එහෙමවත් තියනනේ කියාගෙන එතන ආවි නාන්න ගියා හරි කාටද පුළුවන් මේක ලස්සනටම කියන්න අපි කාට හරි දීලා බලමු හෑන්ඩ් මාක් එකක් දාන්න බලන්න ලස්සනටම කියන්න බෑ කෑ ගහලා කියන්න පුළුවන් කෙනෙක් හෑන්ඩ් මාක් එකක් දාන්න හරි කොනේ නේ හෑන්ඩ් මාක් අපි දීලා බලමු ගැලැක්සි M2 ඉන්නවා ගැලැක්සි M2 කියලා තියෙන්නේ හෑන්ඩ් මාක් එකක් දාන්න අනුෂි අනුෂි ඉන්නවා නම මයික් ඔන් කරන්නේ එතකොට ලේසි ලස්සට අපිට පාඩම ගන්න නේද ඔයා මට තෝරගන්නත් පුළුවන් මොකක් කරේ වැඩක් කරනකොට ටක් ගාලා හැකියාව හදා ගන්න අපි ඉදිරිපත් වීම හැකියාව හදා ගන්න ඕනේ මේ යම් ප්‍රකාශයක් කරන මේ පෞරුෂය ගොඩනගා ගන්නවා කියන එක තමයි අධ්‍යාපනය කියන්නේ හරිද හැමෝම ඉදිරිපත් වෙනුන කැමරාවක් නැත්තම් හෑන්ඩ් වාක්‍යයක් දාන්න මම කැමරාව නැති වුණත් එයාව ගන්නවා හරි අනුෂි අනුෂි මට සිග්නල් නැති වුණා ආයි කියන්න ඕනේ ආ සිග්නල් විතරමද පාවිච්චි කරන්නේ ක්ලෝ ගාඩ් එහෙම පාවිච්චි කරන්නේ නැද්ද නැහැ සර් හරි හරි දැන් සිග්නල් තියෙනව නේද හරි අහෝ හරි එහෙනම් කියලා බලමු කොයි හරි ගද්දස කියන්න ඕන බින්දරම ඔයාට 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 කැමරාවක් තියෙනවද ඔව් සර් ඒක ඔන් වෙලාද තියෙන්නේ නෑ සර් ආ කමක් නෑ ඔබ දැක්කින් අපි ආසයි එනමුත් ඉතින් සිග්නල් අඩු නම් මයික් එකෙන් විතරක් කිව්වට කමක් නෑ හරි අපි කියමු මේ ඇහුණද කියන එක කියමු බං මේ ඇහුණද බත් වේ නැති මෙහෙම නෙමෙයි කියන්න ඕනේ ඔයා දැන් කෙලින්ම කවුරු වෙන්න ඕනද ඩිංගි රාලගේ හාමිනේ වෙන්න ඕනේ දැන් අන ඩිංගි රාල ඈත එහා කෙරෝලේ කුඹුරේ එහා කෙරෝලේ උදැල්ලත් කරේ දාගෙන එනවා දැන් ඔයා නාණ්ඩ යණ්ඩයි හදන්නේ ඔන්න දැන් නාණ්ඩ යනවා ඈත ඉන්න එක්කෙනාට තමයි ඔයා කෑ ගහලා කියන්නේ අන්න ඒ කෑ ගහලා කියන විදිහට කියන්න ඕන මේ ඇහුණද බත් වේ නැති බෙදාගෙන බෙදාගෙන කාපල්ලා හරි ආ තවත් ටිකක් සරලට කිව්වනම් තමයි හොඳ නේද ඈතට ඇහින්න අල්ලා පහලා ගෙවල් වල කට්ටිය ගෙදරට බත් කන්න එන්නේ සයිසින් කියන්න ඕන කියමු බං මේ ඇහුණද බත් වේ නැති බෙදාගෙන කාපල්ලා හා තව ටිකක් අයියෙන් කිව්වොත් වටේ ඉන්න එකෙන් කන්නාම වේ හරි හරි එහෙනම් ලස්සනට කිව්ව වැඩේ අපි තව කාට හරි දීලා බලමු හොඳටම කියන්න පුළුවන් කෙනෙක්ට තව chance එක දීලා බලමු කවුද ඉන්නේ කියලා මම මෙතනින් පොඩක් පබසරා පබසරා ඉන්නවා පබසර පබසර නේද හරි එහෙනම් කියන්න සර් මට ස්ක්‍රීන් එක පෙන්නන්නේ සර් මට ස්ක්‍රීන් එක පෙන්නන්නේ කොළ පාටට පෙන්න. ඇයියේ? ඇයියේ? ආටි සර් දැන් හරි. ආ දැන් හරි දැන් හරි. ඒ සිග්නල් නැතුවද? මොකද කේස් එක? හරිද? හරි සර්. හරි. ඔයාගේ හඬ පොඩ්ඩක් එන්නේ. දැන් හරි. গিටාර් ගහන්න. දැන් මොකද? ආ දැන් හරි. එහෙනම් කියමුද? හා සර්. මේ ආවුණද? බත් වේලාදී ප්‍රධාන කාවල්ලා කියනකොට ආගියම් ලස්සන්ට කියමු ඈත ඉන්න එක කියනවා ගැ හරි කියන්න මේ ඇහුණද බත් වේලාවල්ලා කියන්න මොකක් මේ ඇහුණද වැඩේ කිව්ව වැරදි එක ගැල්ලා කඩු වුණා सिग्नल प्रश्न अभी दीदू අනේ ඔය මේ කැමරා නැති වුණාට කමන්නේ මයික් එකක් විතරක් උනත් හැමෝම මේකට සම්බන්ධ කරගන්න
හැමෝගෙම පෞරුෂය හදාගෙන ඉදිරිපත් වෙලා කටහඬ මොකද දර්ශා වෙන්න ඒක හොයාගන්න හෑන්ඩ් මාක් දාන්න ඒ නිසා කැමරාවක් නැති වුණාට කමක් නැහැ හරිද ඔයාව ඔයාගේ හඬින් ඔයාට අනන්‍යතාවයක් හදන්න පුළුවන් රයිට් මම තෝරගන්නවා මෙතනින් පුළුවන් හරි තුලනී ගණිත පාඩමක් වගේ තුලනී හරි තුලනී මයික් එක ඔන් කරන්න තුලනී හරි සර් තුලනී හරි සර් තුලනී කැමරා ඔන් කරලා දෙන්න හරි තුලනී කැමරාවක් පේනවද ආ තියෙනවා නේ හරි තුලනීට ඇහෙනවද මාව තුලනී ඔව් සර් හරි ආ කියමු බලන්න මේ ඇහුණද බත් තුයල ඇති බෙදාගෙන ස්ටාර් අන්න එනවා ඉංගිරාල අන්න ඩිංගිරාල එනවා ගියන් මේ ඇහුණද බත් තුයල ඇති බෙදාගෙන කාපල්ලා හරි හොඳ අපි එහෙනම් ඉස්සරහට යන් ලාස්ට් එක කිව්වා අපි තවත් කාට ඉස්සරහ මොනවද දන්නේ මාළු එහෙම නේද මොනවද දැන් වාලට තියෙන්නේ තුලනේ කේවත් කුයි අපි නැතිනේ හරි කොහොමදයි රයිට් රයිට් හරි මාව ඇහෙනව නේද ආයෙත් මත් ඇහෙනවනේ රයිට් රයිට් පොඩි මොකක් හරි ස්ට්‍රක් එකක් වුණා හරි එතකොට තුලනි මොනවද හදලා තියෙන්නේ කිරි හොද්දකෝයි බතුයි නේද හරි කියන්න. කතනද සර්? ඇස. වැඩ ඉන්න. කතනද? ඇස. හරි තවඩක් ගොනෙම. ආ දැන් මයික් එක ඔන් කරන්න. හරි සර්. හරි. ඔය ගණේෂගේ තව මොකක් හරි පාඩමක් යනවාද එහා පැත්තේ කවුරුද? සර් ඒ නංගි පන්ති. ආ ඒක නම් බැලු මොකද්ද මේ වෙන එකක් ඇහෙන කියලා. හරි. එහෙනම් අපි මේ ආවනද බත් වෙලා තියෙන ඉතින් දැන් පටන් ගමු ඉස්සරහට. හරි. හා සර්. ගම්මා මේ අහුණද බත් උයලා ඇති බෙදාගෙන කාපල්ලා හරි ටිකක් දන්න කියන කෙනෙක්ගේ පුරුදු කඩහඩක් කියන්නේ කවුද ටීචර් චංචලා ටීචර් කවුද චංචලා ටීචර් ආ චංචලා හරි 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 අපි එන ඉස්සරහට යන් මේ උන්දෑත් ගෙදර ඇවිත් බත් කන්නම් ඕනේ කියලා හිතාගෙන කුස්සියට ගියා. මඩක්කුව කියන්නේ මැටිකෝප්පේ. දන්නවනේ මැටිකෝප්පේ? අර මෙහෙම යට රවුමක් තියෙන. ඊට පස්සේ උඩ ආ යට රවුම මෙහෙම තියෙනවා කියලා කිව්වට පේන්නේ නැහැ. තා පොඩකින් මේ කැමරාව ඔන් වෙයි. එතකන් චුට්ටක් ඉවසිල්ලෙන් ඉන්න. මඩක්කුවට
මඩක්කුවේ කිරි හොදේ තියනවා දැක්කා මිනිහටත් කට ගායා දීලා තිබුණේ මිනිහට හරි බඩගිනි බඩගිනි මුට්ටියෙන් බත් බෙදාගෙන ටික වෙලාවකට පස්සේ එතනම නාගෙන ගෙදර ආවා ආයෝ මොකද උඹට හරි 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 අයියෝ හරි කරදරේ කෝල් එකක් එනවා අපිට වැඩක් කරන්න දෙන්නේ හරි කැමරා ඔන් කරන්නකෝ කියනවා කැමරා ඔන් කරන්න හදන කැමරා හරි කැමරා තාපෝටින් ගන්න මොකක් හරි ප්‍රශ්නයක් මොකද හිතා ගන්න. ඊට පස්සේ මම හදා ගන්නම් තප්පරයක් ඉන්නකෝ ටික වෙලාවකින් එතනම ගෙදර ආවා. ආයෝදී මොකද උඹට වෙනදා වගේ රාට හොද්දක් බදා ගන්න බැරි පිරෙන්න බත් කෑවා කියලා ඩිංගිරාල කියලා ගෙහින් වැල් ඇදේ දිග ඇවුනා. එතනමිටත් එයා හදපු කෑමවල උජාරුව කිව්වහම හේන් සතුටකත් හිතේ ඇදුනා. පූසෙක් නැට්ටවනවා. මම ඒ පූසගේ තාපොට්ටෙන් සර්ව පේ. ආ දැන් පේ. ආ දැන් පේනානේ. හරි. ඔන්න දැන් හරි. වැඩි පේන්නේ නැතුව පාඩම කරන්නත් බැරි නේද? නිකන් එතකොට. සර් පේන්නේ නැතුණා. හරි. ඔන්න දැන් මොකද ටික වෙලාවකින් කවුද මේ වුන්ද ගෙදර ආවේ බත් කන්න ඕනි කියලා හිතාගෙන කුස්සියට ගියා මඩක්කුවේ තියෙන කිරියෝදි ටික බෙදාගෙන හරිද නෑ අර කුරාය තියෙන ටික බෙදාගෙන හොඳට බඩ පිටරකක් කාගෙන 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 ගියා පේන්නේ නැහැ සර් කියලා කියන පේනවා නේද සර් පේනවා නේද රයිට් මාක් එකක් දාන්න පේනවා නේද පේනවා නේද රයිට් කාගෙන කාගෙන ගියා ටික වෙලාවකින් එතනම නාගෙන ගෙදර ආවා ඈබන් යෝධිය මොකද උඹට වෙනදාට වගේ රස හොද්දක් හදන්න බැරි අද නම් බඩ පිරෙන්න වෙනදාට මේ වගේ හොදි හදන්න බැරි මොකද කියලා ඇහුවා. හරි සාමාන්‍යයෙන් ඉතින් ගෙදර අම්මා තාත්තට බඩ ටිකක් බෙදලා දුන්නට පස්සේ මාළුව රහයිද කියයිද නැද්ද කියන බලබලා ඉන්නේ මේ ඉතින් සමහර අය නම් කියනවා රහයි කියලා සමහර අය සද්ද නැතුව ඔහේ කනවා. ඉතින් බඩ පිරෙන්නම බත් කෑවා කියලා ඩිංගිරාල කියයි කියාපි. ගිහින් වැල් ඇදේ දිගා වුණා. ඩිංගිරාල කියලා දබාවන් ගාලා වැල් ඇදේ නිදා වුණා. එයා හදපු කාමල උජාරව කියමින් හේන් සතුටකෙත් හිත යනවා. ඉතින් ඩිංගිරාල කැම රහයි කියලා කිව්වම ඉතින් අම්මට වගේ ටිකක් ආඩම්බරයි. යාන්තන් සර්ගේ රවුලගේ කොණ්ඩේ පේනවා. හේන් සතුටක් හිතේ ඇදුනා. බත් කන්න ගිහින් වළං වහුන් ඇරලා ගිහල බත් දැන් අරයා ගියා බත් කන්න ගිහලා බලනකොට මොකද වෙලා තියෙන්නේ? මේ ඇත්තටම ඔහේ බත් කෑවද මොනවයි එක්කද? මේ හොදි හට්ටිය වහුන් ඇරලවත් නැහැ නේ කියලා එතනම පුදු වෙන කිව්වා. මේ ඇත්තට ඔහේ බත් කෑවේ මොනවයි එක්කද ඈ? මේ හොදි හට්ටිය වහින් ඇරලවත් නැහැ නේ කියලා පුදුමයි කිව්වා. දැන් බලනකොට හොදි හට්ටිය වහුන් ඇරලවත් නැහැ. ඒ කියන්නේ මේම ඇරලවත් නැහැ. අයියෝ මඩක්කුවේ නෙමෙයි. ඔඩක්කුවේ කොතෝදි? අයියෝ මඩක්කුවේ උඹලා තියා පොදු වලින් මං ගත්තේ. ඩිංගිරාල ගණනකට නැතුව කිව්වා. ඩිංගිරාල කිව්වා අයියෝ මඩක්කුවේ තියලා තිබුණේ හොදි. ඒකෙන් තමයි මං ගත්තේ කියලා කිව්වා. ඊට පස්සේ දෙයියනේ මොනවද මේ කාලා තියෙන්නේ? මඩක්කුවේ තිබුණු හාල් හොදපු වතුර ටිකනේ කියලා එතනාවි කෑ ගැව්වා. අනේ දෙයියනේ මොනවද මේ මිනිහා කාලා තියෙන්නේ? අර කාලා තියෙන්නේ අර මඩක්කුවේ තිබිච්ච හාල් හොදපු වතුර නෙමෙයි මේ රහයි රහයි කියලා. වෙලාවට කිරියෝදි කෑවනම් ඩිංගිරාලගෙන් රහයි කියලා අහන්න හම්බෙන්නේ නැහැ. ඩිංගිරාල හීන් දාඩිය දාගෙන එන වගේ දන්න. මාතයි ගෑනේ එවුම් මගේ කරන්නේ වෙච්චද ඔන්න ගෑණිගේ එවුම් මගේ කරන්නේ කියලා වෙච්චද හිතා ගන්නට හරි දැන් වෙලා තියෙන්නේ මක්කද කියලා. කොහොම අකරතැබ්බ මේ දෙන්න දෙමල්ලන්ට හිටපු ගමන් එතත් ගමනක් යනකොට යවරිය දාලා ලොකු කොණ්ඩයක් බැඳගෙන මහා උජාරුවට යනටි බලන්න ඕන. දැකලා තියෙනවද හවරි? කොහො බලන්න හවරි දැකලා තියෙන කට්ටිය උස්සන්න හෑන්. හරි ගෙදර අම්ම ගාව හවරියක් තියෙනවද? ඔව් වැඩ කළා මහන්සිලා කොණ්ඩේ ගිහිල්ලා තියෙනකොට මොකද වෙන්නේ? අම්මා කොණ්ඩෙට තියලා ගැට ගන්නවා හවරියක්. අර චූටි කොණ්ඩේ මොකද වෙන්නේ? ලොකු කොණ්ඩයක් වෙනවා. හරිද? ඒ හවරිය හදන්නේ මොන වෙන්නේ කියලා දන්නවද? ඒ හවරිය හදන්නේ කොණ්ඩේ කපන ඒවා එකතු කරලා තමයි. සමහර ඒවා ඉටිවලුනුත් හදනවා කියලා කියනවා. ඉතින්
සමහරවගේ ලොකු කොණ්ඩ තිබුණාට ඒව ඇතුළේ තියෙන්නේ බොරු හවරි. එහෙමෙන්ටත් පුළුවන්. හොඳේ. තාම නම් ඔයගොල්ලෝ හවරි වඳින්නේ නැහැනේ. ඉස්කෝලේ ටීචර්ස්ලත් සමහර අය හවරි දාගෙන එනවා. එතකොට ලොකු කොණ්ඩයක් තියෙනවනේ ගන්න ඕනේ ටීචර්කින් හවරියක් දාලාද ඉන්නේ කියලා. ඒතකොට ටීචර් කෝඩ් පාරක් දෙයි. ඕන්නේ නැති වාන්නේ වාගේ. හරිද? ඩිංගරාලේ හිඳාඩිය දාගෙන ඔහොම අකරද අපි මේ දෙන්නට දැන් උජාරුවට දැන් මෙයා ගාව තිබ්බ හවරිය. හරිද? මොකද්ද හවරියට වෙලා තියෙන්නේ? බලමු. ඔන්න දවසක් ගෙදර හරිම කලබල. එතන ආමගේ හවරිය නැති වෙලා. ගේ පුරාම හෙව්වා බැලුවා නෑ හම්බ වුනේ. හරිම හිතට අමාරු. එතන ආමිට සාස්ත්‍රයක්වත් අහලා බලන්න ඕනේ කියලා ඒ හිතන ඔන්න දැන් ගෙදර හවරිය නැති වෙලා. හරිද? ඒ කාලේ ඉතින් කාගේ හරි මුගක් හරි නැති වුණාම කා ගාවට දෙන්නේ? සාත්‍රේ නෝන ගාවට. එන්න එන්න නෝනා සාත්‍රේ කියනවා සාත්‍රේ සාත්‍රේ අතබල්ල කියනවා සාත්‍රේ මූණබල්ල කියනවා සාත්‍රේ සාත්‍රේ එනෙන් මොනා සාත්‍රේ සුනාට තියෙන ශ්‍රියාවන්ත මූණක් හැබැයි ඉතින් චුට්ටක් කේන්ති යනවා නෝනට සෝඩ බෝතලේ වගේ තමයි ඒවට හිත හරි හොඳයි ඕන කෙනෙක්ට ඕන දෙයක් දෙනවා හරි සුදු වාසනාවන්ත නෝනා සාත්‍රේ සාත්‍රේ මූණබල්ල කියනවා අතබල්ල කියනවා සාත්‍ර ඒ කාලෙත් තිබුණා දැනුත් තියෙනවනේ දැන් අන්න අර සින්දු ආන්න වෙලාව ඔන්න මන් දෙනවා සින්දු අහලා බලන්නකෝ ඒ සින්දු කොහොමද කියලා ඔන්න අහලා බලන්නකෝ සර් ඇහෙන්නේ නැහැ කියලා කියනවා ඇහෙන්නේ නැද්ද සින්දුවද ඇහෙන්නේ නැද්ද ඔන්න සින්දුව බයි සර් මල්ලි කතා කරනවා ආ කතා කරන් මල්ලිට කියන්න දෙන්න බෑ එක පහ කියන්න පුළුවන් මල්ලි කියයි වගේ ලස්සන පුළුවන්ද කියන්න නෑ යා කියනවා යාට කියන්න තේරෙන්නේ නෑලු හරි හොඳයි ඔන්න නැටුවට ස්තුති ඈ සර්ගෙන් සැලියුට් එකක් හරි ඒ හරි ඔන්න මොකද උනේ සාස්ත්‍රයේ අහගෙන ගිහෙල්ලා අන්තිමට සිද්ධ උනේ බොරු සාත්‍රයක් අහන්න උඹ මේ කෙල්මල් වැඩ හින්දා ඩිංගිරාල කියන මගේ වැඩත් පාඩු උනා කියලා වෙලා තියෙන්නේ මොකද්ද දන්නවද සාස්ත්‍රකාරයා උක්තුවක් දාලා තිනවා කලින් ඕපාදූප හොයන කෙනෙක් අතේ වැඩේ වෙලා තියෙන්නේ ඉස්සරින්දා රෑ අලහොරු ටිකක් අලගෝණියක් හොරකම් කරලා ගිහින් තියෙනවා සාස්ත්‍රකාරයා හිතුවා මේ හොරකම් කරපු අලගෝණිය ගැන අහන්න තමයි ආවේ කියලා අන්තිමට සාස්ත්‍රකාරයා සාස්ත්‍ර කියන්න ගිහිල්ලා නෝන්ඩේ වුණා එතන අපේ භාෂාවෙන් කියන්නේ තියෙනවා මමත් එක දවසක් සාස්ත්‍රයක් කියන්න ගිහලා මට ආපහු දුන්න සල්ලි ඔයාට සාත්‍ර කියවෙන්නේ නැහැ ඔයාට සාත්‍ර කියවෙන්නේ නැහැ කියලා අපව දුන්නේ මම වචනයක්වත් කතා කරේ නැහැ නැති වෙච්ච දෙයක් වන්න දාවේ කියලා මම කිව්වා ඉතින් කියන්ට ඔයා සාත්‍රම කියන්නේ කියන්ටකෝ ඊට පස්සේ මේ මොනවද මේ හතරස් කොටු කොටු වගේ තියෙන්නේ කියන්ටක බලන්ට කිව්වා අන්තිමට මට සාත්‍ර කියා ගන්න බැරුව දීමු සල්ලිත් ඒවල අතර තියෙන මට එන්ට කිව්වා මම හරි සතුටින් ආවා පස්සේ පොලිසියෙන් හොයාගත්තා නැති වෙච්ච එක එහෙම පස්සේ එහෙම වෙච්ච අවස්ථාවක් තියෙනවා. ඉතින් සමහර අය සාස්ත්‍ර බොරු කරනවානේ. බොරුවට සාස්ත්‍ර කියලා එන්නේ. හරි. දැන් වීඩියෝ එක බලන්න බං අවස්ථාව දෙනවා. මොකද කියන්නේ දැන් බලනවද වීඩියෝ එක? බලමු නේ. වීඩියෝ එක බලනවද? ෂෝට් ෆිල්ම් එක බලනවද? බලනවනම් යස් සර් කියලා දාගෙන දාගෙන යන්න. ඊට පස්සේ මම පෙන්නන්නම්. යස් සර් හරි මම වීඩියෝ එක දාන කලින් ඩග්ගල මේ ප්‍රශ්නෙට උත්තර ලියලෙමු. ගමේ පැතිරිගේ රෝගයේ කුමක්ද? එහි රෝග ලක්ෂණ කුමක්ද? ප්‍රශ්න කිහිපයක් තියෙනවා ඩග්ගල හදලෙමු. මේක ලියන්න ඕනේ ලිඛිත අභ්‍යාස පොතේ. නාන්න යන එතනමිට ඩිංගිරාල මොන ගැස්සනේ කොහෙදද? ඩිංගිරාලට සිදු වැරදීම එතනම දැනගත්තේ කෙසේද? සාස්තර යා කසා දැන ගැනීමට අවශ්‍ය වූ කුමක් ගැනද? සාස්තර කායයට වැරදීමක් සිදු වී ඇයි? හරි ඩග්ගල උත්තර ලියලා අපි වීඩියෝ එක බලමු. සර් පොතේ කොටස් ටික කියන්නකෝ කියලා කියනවා මොකද්ද? පොත් ඕනි මොනවද කියලා අහනවා. පිටපත් ලිවීමට එකයි, රචනා ලිවීමට එකයි, ලිඛිත අභ්‍යාස කරන්න එකයි, ඊට පස්සේ හතවස්තර කොටස කරන්න එකයි, ඊට පස්සේ එදිනෙදා අභ්‍යාස කරන්න එකයි. එකම පොත කොටස් වශයෙන් කොටස් වශයෙන් හදා ගන්න. ලියන්නේ මොකේද කියලා අහනවා. ලිඛිත අභ්‍යාස පොතේ තමයි මේක ලියන්නේ.
නමේ පැතිරගේ රෝගයේ කුමක්ද ඒ රෝග ලක්ෂණ කුමක්ද නාන යන එතන හාමිට ඩිංගිරාල මුණ ගැසුනේ කොහෙදද ඔව් උත්තරල යන්න ඕන ඩිංගිරාලට සිදු වැරදීම එතන හාමි දරාගත්තේ කෙසේද ශාස්ත්‍රයක සහ දැනගැනීමට අවශ්‍ය කුමක් ගැනද ශාස්ත්‍ර කාර්යයට වැරදීමක් සිදු වේ ඇයි आय क्या के लगे ना पोटिक वेन्नति संहार वेट रचनावलट एकाय लिखित अभ्यास वलट एकाई यदि नेदा अभ्यास वलट एकाई इतकोट पिटपत लिवीमट एकाई रचनावलट एकाई हतवसर कोटसट एकाई चूटी पोत्तोनि पिटुहातलिय पोत तिबुनाम होदटम ऐति 121ක් අරගෙන කොටස් කරගත්තා නම් ඒත් හොදටම ඇති අපිට තර්ඩ් ටෙස්ට් එක ජනවාරි 10 තියෙනවා කිව්වා ඊට කලින් අපි පේපර් එකක් කතා කරලා දෙමු පේපර් එකක් කතා කරමු අපි සමහර විට කතා කරන පේපර් එකෙම ඉන්නත් ඉඩ තියෙනවා එහෙම වෙන්නේ නැහැ අපි පාඩම් ටික හොඳට ඉගෙන ගත්තානේ නැවත මතක් කරගන්න විතරනේ තියෙන්නේ අවසාන සතියේ දවසේ අපි සම්පූර්ණයෙන්ම හතවස්සරේ කොටස मुलाइंद नैवत मत करगा थर्ड टेस्ट सेकंड टेस्ट थर्ड थर्ड सेकंड थर्ड थर्ड කියලා පළපුරුද්දට කියන්නේ उत्तर चैट बॉक्स के दागने आन एवागे मा हरी थैंक यू उत्तर चैट बॉक्स के दाने का मंग और लिए ने एवा तभी दागने आन सो कातांतर या किया ने तो केला तहां हरी खटगाय वेरी गुड कमी पैतरे के रोग के कुमार ता ही रोग लक्षण के कुमार तो खटगाय रोग लक्षण है तमाई मेरी स्किन जातिया खटहारी है तभी मटे नहीं की वीम हरी खटहारी तभी मटे नहीं की वीम නාන යන එතන ආමිට ඩිංගිරාල මුණ ගැසුනේ කොහෙදද? කොහෙදද මුණ ගැසුනේ? නාන යන එතන ආමිට ඩිංගිරාල මුණ ගැසුනේ කොහෙදද? දාම චැට් බොක්ස් එකේ උත්තරේ. අතරමඟදී. දෙවැටදී. ප්‍රශ්නයක් නැහැ. දෙවැටදී. අතරමඟදී ওই දෙකම හරි. දෙවැටදී අතරමඟදී. දෙවැටදී. හරි දෙවැට දිගේ සුදු මාළි පිටිරා හරි ඩිංගිරාලට සිදු වැරදීම එතන හාමි දැනගත්තේ කෙසේද කොහොමද දැනගත්තේ කොහොමද දැනගත්තේ ආය උත්තර කියන්නේ කියලා ගමේ පැතිරගේ රෝගය තමයි කටගාය ඒ ලෝක රෝග ලක්ෂණ තමයි මිරිස් කියලා જાතිය කටාරියේ හැදීමට නොහැකි වීම නානකේ එතන හාමිට ඩිංගිරාල මුණ ගැසුනේ කොහෙදද දෙවැට දිගේ ඩිංගිරාලට සිදු වැරදීම එතනම දැනගත්තේ කොහොමද
කිරි හොද හදපු හට්ටිය වහුන් අරලවත් නොතිබීම පොදි හට්ටිය වහුන් අරලා නොතිබීම නිසා නොතිබීම නිසා ශාස්ත්‍රයක් අසා දැනගැනීමට අවශ්‍ය වූ කුමක් ගැනද පත්තලාමේ වෙච්ච දේට මොක් කරන්නද ගෙදර උන්ද කොණ්ඩේ වදින හවරිය කාලා හරි උත්තරේ තමයි තුන්වෙනිකට උත්තරේ පොදි හට්ටිය වහුන් ඇරලා නොතිබීම එතකොට හතරවෙනිකට උත්තරේ තමයි මොකද්ද චේතන හාමිගේ හවරිය ගැන මේ BTS ලාගේ සින්දු අනෙක් කෙනෙකුත් තියෙනවා කවුද එතකොට ශාස්ත්‍රකාරයාට වැරදීමක් සිදුවේ ඇයි ශාස්ත්‍රකාරයාට වැරදීමක් සිදුවේ වැරදි තොරතුරක් ලැබීම නිසා වැරදි තොරතුරක් ලැබීම නිසා කලින් දිනේ අලගෝණියක් සොරකම් කිරීම පිළිබඳ තොරතුරක් ලැබීම නිසා අපිත් අහනවලු BTS දෙකට උත්තරේ මොකද්ද කියලා අහනවා දෙකට උත්තරේ දෙවට දිගේ දෙවට දිගේ දෙවට දිගේ දිවට දිගේ දිවට දිගේ දිවට දිගේ දිවට දිගේ තමන් කතන්දරයක් කියන්නද කියලා අහනවා ලබන සතිය දෙන්නම් කතන්දරයක් කියන්න අනිවාර්යයෙන්ම අනිවාර්යෙන් ලබන සතිය කියන්න දෙනවා කතන්දරේ හරි මං හිතනවා එහෙනම් දැන් ලියලා ඉවරයි කියලා පහට උත්තරේ කියන්නලු කලින් දිනේ අලගෝණියක් සොරකම් කිරීම පිළිබඳ තොරතුරු ලැබී තිබීම පෙර දිනේ අලගෝණියක් සොරකම් කිරීම පිළිබඳ තොරතුරු ලැබී තිබීම වැරදි තොරතුරක් ලැබී තිබීම ප්‍රමාණ ප්‍රශ්නයක් නැහැ මම නම් කැමති ලංකාවේ සිංගල්ස් ලොට විතරයි කියලා කියනවා මෙහෙම වෙන්න ඕනේ ලෝකේ හුඟක් ගායක ගායිකායින දක්ෂ කට්ටි ඒ හැමෝටම ආදරය කරාට ප්‍රශ්නයක් නැහැ සින්දු හොකට කමක් නැහැ මයිකල් ජැක්සන් එතකොට මැඩෝනා එතකොට හින්දි ගීතු වල් කායක් කුමාර් සානු මේ රගේ ගායක සර් වීඩියෝ එක බලමු බලමු රයිට් එහෙනම් වීඩියෝ එක ප්ලේ කරන්නයි ලෑස්තිය එහෙනම් හැමෝම බලමු වීඩියෝ එක ගිය සතියේ මම වීඩියෝ එක ප්ලේ කරේ නෑ නේද නෑ හරි ෂුවර් නේද उत्तर टिंगिकास හරි ඔන්න විදියට උත්තර ලියලා තියෙනවා නම් ඔයාලගේ උත්තර හරි තව ටිකක් තියෙනවා මේ ටික ඔයා උත්තර ලියලා තියන මම මේ මේකට දැන් ලියන්න එපා මේක මම ගෲප් එකට දානවා මේ ගෲප් එකට දැම්මට පස්සේ මේ ටිකට උත්තර ලියලා තියන්න මේ ප්‍රශ්න ටිකට හරි මම මේක දානවා ගෲප් එකට ඊට පස්සේ ඔයා උත්තර ලියලා තියන්න මේ තමයි ගෙදර වැඩ. එතකොට මේක ලියන්න ඕනේ ලිඛිත අභ්‍යාස පොතේ. හරි. ආ දැන් ලියපු එකම තමයි. හරි. දැන් මම වීඩියෝ එක ප්ලේ කරන්න. වීඩියෝ එක ප්ලේ කරලා දැන් මේකත් වත්තු වෙලා ඇති බෙදාගෙන කාපල්ලා. මේක කා විසින් කුමන අවස්ථාවකද කියන ලද්දත් කියලා අහන්නේ. මේක කියන්නේ එතන හාමි කාටද කියන්නේ? ඩිංගිරාලට මොන අවස්ථාවේදද කියන්නේ? ආහාර පිසලා ඩිංගිරාල ඈත එනවා දැක්ක වෙලාව මොනවද මේ කාලා තියෙන්නේ මේක කියන්නේ ඩිංගිරාලට එතන හාමිනේ කැම කාවසන් වූ අවස්ථාවේ ඔන්න ශාස්ත්‍රයේ හරියටම කියවේගෙන එනවා නේද මේක කියන්නේ එතන හාමි ඩිංගිරාලට ශාස්ත්‍රය අහන්න ගිය අවස්ථාවේ උඹේ මේ කෙල්මල් හවරේින්ද මගේ කුර වැඩත් පාළු වුණා මේක කියන්නේ ඩිංගිරාල කාටද කියන්නේ එතන හමිට ශාස්ත්‍රයේ වැරදියට කියවුණු අවස්ථාව. ඔය ටික තමයි මේකේ උත්තර. හරි. රයිට්. ඔන්න නම වීඩියෝ එක දානවා. බලා සිටි වීඩියෝ එක. ඔන්න දැන් ඔබට නැරඹීමේ අවස්ථාව. ටන්ටපා. ඒ හොඳත් පුලසන්න ආදේකෙන් පිළිගන්න. මෙන්න. මෙන්න ඔබේ පිප්.
නැවුම් අත්වල සන්නාදයකින් පිළිගන්න ඔබේ පිප් ගොඩක් පිප්.